ආයුබෝවන් සියලු දෙනාටම. අද තොරතුරු අරගෙන ආවේ ශ්‍රී ලංකාවේ දුම්රිය සේවාවේ ලොකු වැඩ කරන පොඩ්ඩෙක් ගැන. ඒ ක්ලාස් Y කාණ්ඩයේ ෂන්ටින් එන්ජින් ගැන තොරතුරු. ඔබ මරදාන, ගාල්ල, මහනුවර වැනි ප්‍රධාන දුම්රිය ස්ථානවලදී මෙම දුම්රිය එන්ජිම දැකලා ඇත. පෙනුමෙන් පොඩි වුණාට වයසින් මෙම දුම්රිය එන්ජිම පොඩි වන්නේ නැහැ. මේ වර්ගයේ එන්ජින් ශ්‍රී ලංකාවට ආනයනය කරන්නේ 1969 වර්ෂයේදී. එංගලන්තයේ හන්ස්ලන්ඩ් ආයතනය තමයි එන්ජින් වල නිෂ්පාදන ආයතනය වන්නේ. බලසැපියුම් එන්ජිම විදියට රෝල්ස් රොයිස් V8 TV8T එන්ජින් එකක් යොදාගෙන තියෙන්නේ. 530ක අශ්ව බලයක් මෙම එන්ජිම සතු වනවා. බර ටොන් 45ක් වෙනවා. ඩීසල් හයිඩ්‍රොලික් මූලධර්මය යටතේ තමයි මෙම එන්ජින් ක්‍රියා කරන්නේ. දිග අඩි 25යි. ලංකාවට එන්ජින් 28ක් ආනයනය කරලා තියෙනවා. ඒවාට අංක 675 සිට 702 දක්වා ලබා දී තියෙනවා. උපරිම වේගය පැයට කිලෝමීටර් 37ක්. එක් එන්ජිමක් හැර අනෙකුත් සියලු එන්ජින් කළු වර්ණයෙන් වර්ණගන්වා තිබෙන්නේ. දැනට දුම්රිය දෙපාර්තමේන්තුව යටතේ එන්ජින් 27ක් මෙහෙයුම් කටයුතු වලට යොදා ගන්නවා. ක්ලාස් Y1 වර්ගයේ එක් එන්ජිමක් 2001 වර්ෂයේදී ගිනි ගැනීමෙන් විනාශයට පත්වනවා. ඒ වගේම ක්ලාස් Y වර්ගයේ එක් එන්ජිමක් දැනට පුත්තලමේ පිහිටි ඉන්සි සිමෙන්ති කර්මාන්ත ශාලාවේ ෂන්ටින් කටයුතු වලට අලුත් අඩියාවෙන් පසු භාවිතා කරමින් පවතිනවා. බොහෝ කාලයක් සේවාව ලබා දුන් මේ දුම්රිය එන්ජින් මුහුණ දුන් සුවිශේෂී සිද්ධි ගැන සඳහන් කළොත් ත්‍රස්තවාදී කලබල පවතින කාලයේදී ත්‍රිකුණාමලයේ සිට ගල්ඔය දක්වා මැදිරි සමග මගීන් ප්‍රවාහනය කරමින් ඔවුන් මුදවා ගැනීමේ සිදුවීම සඳහන් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ දුම්රිය එන්ජින් මගීන් සමග මැදිරි ප්‍රවාහනය සඳහා යොදාගන්නේ නැහැ. ඔබට මතක ඇති එක්වරක් දෙමටගොඩ සිට රත්මලාන දක්වා එන්ජිමක් දුම්රිය රීදුරක නොමැතිව තනිව ගමන් කළ සිදුවීමක්. මීට වර්ෂ 7කට පමණ පෙර තමයි එම සිදුවීම සිදු වුණේ. වාසනාවකට මෙන් එයින් කිසිදු ජීවිත හෝ දේපල හානියක් සිදු වුණේ නැහැ. කරුණු සොයා ගැනීමේදී උපකාරී වූ ශ්‍රී ලංකන් රේල්වේ ඉන්ෆෝ පේජ් එකට ස්තුතිය හිමිවිය යුතුයි. ඔබගේ අදහස පහලින් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.